මහජන ආරක්ෂක අමාත්‍යාංශ විසින් නියෝග කරන ලැබ උපදෙස් ලබා දීලා තියෙනවා වැඩවලන පොලිස්පත්තුමාට විශේෂ විමර්ශන කීපයක් අපරාධ පරීක්ෂක දෙපාර්තමේන්තුව සහ වෙනස් අංශවලින් පවත්වනු ලබන විශේෂ විමර්ශන කීපයක් සම්බන්ධව විශේෂ අවධානය යොමු කළා කඩිනම් කළා කටයුතු කරන්න කියලා යම්කිසි ආකාරයක ඒවයි ප්‍රමාණවත් ආකාරයකට ප්‍රගතිය නිරීක්ෂණය නොවූ ගත පසුගිය දිනවල සම්බන්ධව පරීක්ෂාවක් විශේෂයෙන් අපරාධ පරීක්ෂක දෙපාර්තමේන්තුව විසින් සිදු කරන විමර්ශන පිළිබඳව පරීක්ෂා කිරීමක් කරා එෙහිදී හඳුනාගත් විමර්ශන කීපයක් සම්බන්ධව උපදෙස් ලබා දීලා තියෙනවා විශේෂයෙන්ම භාණ්ඩාගාර ඉදුම් කර නිකුතුවට අදාළ විමර්ශනය ඒ වගේම පාස්කු ප්‍රහාරයට අදාළව සිදු කරන ලද විමර්ශනය කඩිනම්ම සහ වැඩිපුර නිලධාරීන් යොදවලා කඩිනම්ම කරන්න කියලා තව තවත් අඩුපාඩු ඒවයි නිරීක්ෂණය වෙනු නම් ඒ සම්බන්ධව පරීක්ෂා කළා විශේෂයෙන්ම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බාර නියෝජ්‍ය පොලිස් ප්‍රතිවරයාට ඒ වගේම දිනේෂ් ෂාප්ට මහත්මයාගේ සියදිවි විනාශා ගැනීමක් කියන කාරණය තමයි මෙතෙක් අනාවරණය වෙලා තියෙන්නේ සිදුවීමට අදාළ විමර්ශනය නමුත් පංච පුද්ගල අධිකරණ වෛද්‍ය නිලධාරීන්ගේ කමිටෝ විසින් නිර්දේශයක් කරලා තිබුණේ සැක සහිතයි කියලා එය සීදි විනාශා ගැනීමක්ද නැත්නම් ඝාතනයක්ද කියලා ඒ අනුව ඒ තවදුරටත් ඉදිරියට විමර්ශනය කරන්න කියලා දැනුම් දීමක් කළා තියෙනවා ඒ වගේම 2007 වර්ෂයේදී මහාචාර්ය රවීන්ද්‍රනාත් සුබ්‍රමණියම් කියලා නැගෙනහිර විශ්වවිද්‍යාලයේ උපකුලපතිවරයා වශයෙන් කටයුතු කර Start your future after all levels join IIT register now රවීන්ද්‍රනාත් මහත්මයාගේ අතුරුදහන් වීම සම්බන්ධව මේ විමර්ශන කටයුතු ප්‍රමාණවත් පරිදි සිදු වෙලා නොමැති බවට නිරීක්ෂණය කළා මහජන ආරක්ෂක අමාත්‍යාංශ විසින් උපදෙස් ලබා දීලා තියෙනවා මේ සම්බන්ධව කඩිනමින් කටයුතු කරන්න කියලා ඒ වගේම එහි කඩිනම්ම ඒ සම්බන්ධව ප්‍රගතිය ඉදිරිපත් කරන්න කියලා ඒ වගේම 2021 12/31 වන දින වැලිගම් ප්‍රදේශයේදී සිදු වූ වෙඩි තැබීමකදී පොලිස් කොස්තාපල්වරයෙක් මිය ගියා වැලිගම් පොලිස් ස්ථානයේ නිලධාරීන් විසින් වෙඩි තියලා වෙඩි තැබීමකින් W15 ඒ කියන්නේ W15 කියන හෝටලයේ ඉදිරිපිට වෙච්ච සිදුවීමකින් මේ සම්බන්ධවත් ඒ විමර්ශන කටයුතු කඩිනම්ම කරන්න කියලා උපදෙස් ලබා දීලා තියෙනවා ඒ වගේම තමයි භාරති සිවරාම් කියන එහෙම නැත්නම් ධර්මරත්නම් සිවරාම් කියලා පසුගිය කාලයේ මාධ්‍යවේදියෙක් මිය ගිහිල්ලා තිබුණා. මේ යාම සම්බන්ධ 2005 4 වෙනි මාසයේ 28 වෙනිදා තමයි මේ සිද්ධිය සිද්ධ වෙලා තිබුණේ. යම්කිසි ආකාරයකට බම්බලපිටිය පොලිස් ස්ථානයේ ඉදිරිපිටදී මේ සිද්ධිය සිදුණු බවට තමයි වාර්තා වෙන්නේ. මේ පුද්ගලයා පැහැර ගැනීමක් සිදුනා කියන කාරණේ තමයි වාර්තා වෙලා තියෙන්නේ. ඊට අදාළවත් විමර්ශන කටයුතු ආරම්භ කරන්න කියලා උපදෙස් දීලා තියෙනවා. ඒ වගේම යාපනය ප්‍රදේශයේදී අතුරුදහන් වූ ලලිත් කුමාර් සහ කුගන් මුරුගනාදන් කියන ඒ පුද්ගල දෙදෙනා සම්බන්ධයෙන් උත් ඒ විමර්ශන කටයුතු 2011 දෙසැම්බර් මාසයේ 9 වෙනිදා තමයි මේ සිද්ධිය අතුරුදහන් වීමේ සිද්ධිය සිදු බවට වාර්තා වෙලා තියෙන්නේ. ඒ දෙදෙනා සම්බන්ධයෙන් දැනට සිදු වන විමර්ශන කටයුතු කඩිනම් කිරීමටත් එහි ප්‍රගතිය ප්‍රමාණවත් වන නිසායි ප්‍රගතිය කඩිනමින් ඉදිරිපත් කරන ලෙසටත් මහජන ආරක්ෂක අමාත්‍යාංශය මගින් උපදෙස් ලබා දීලා තියෙනවා.